අපි කියනවනේ අපේ යාළුවන්ට මචං ඔබ හිතන්න එපා. අමතක කරලා අමතක කරගන්න පිස්සුද බං උඹට මැරෙන්න ඕනද විකාරද? අපි කවදාවත් එහෙම කියන්න හොඳ නෑ. මොකද ඒ කෙනාගේ මානසිකත්වයට අපිට යන්න බෑ. ඒ කෙනාගේ සපත්තුවට අපිට බහින්න බෑ. බැස්සත් අපිට තේරුම් ගන්නත් බෑ ඇත්තටම. ඉතින් එතකොට අපි කොහොමද කියන්නේ මචං ඕක අතෑරපන් උඹට මේ විකාරද උඹ මේ මෝඩ වැඩක් කරන්නේ. ඕක ඔයාට වුණාම තමයි ඔයා තේරෙන්නේ කොච්චර අමාරුද කියලා. මනස මෙහෙමම බහිනවා. ඩිප්‍රෙෂන් හැදෙනවා කියන්නේ මොකද්ද කියන්නකෝ? සුයිසයිඩ් තෝට් එකක් එනවා කියන්නේ මොකද්ද කියන්නේ? තමන්ගේ මනසේ තියෙන මොකද්ද ඒකට කියන්නේ ධනාත්මක ශක්තිය කෙලින්ම බහිනවා. සීරෝ වෙනවා. සීරෝ වෙනවා. ඉතින් එතකොට අපි කොච්චර ඒ මනුස්සයාට කිව්වත් ඔයා මේ විකාර හිතනවා, ඔයාට පිස්සු මේ විකාර කරන්න නැතුව ඕකෙන් මේ යන්න හිතන්න එපා. එහෙම කියන්න හොඳ නෑ. මම මේක බලන් ඉන කාට හරි කියන්නේ ඒකයි. අපිට එහෙම කෙනෙක් ඇවිල්ලා කිව්වොත් එහෙම මට මෙහෙම හිතෙනවා, මට මැරෙන්න හිතෙනවා, මං දන්නේ නෑ, මට දැන් විකාර වගේ මට මේ දේ වුණා මෙහෙම වුණා කියලා ඒ මනුස්සයාට ඇහුම්කන් දෙන්න. ලොකුම දේ තමයි ඒක. ඒ මනුස්සයාට ඇහුම්කන් දෙන එක. ඒ දීලා ඔයාට උදව්වක් කරන්න බැරි වෙන්න පුළුවන් එයාට. හැබැයි එයාට ඇහුම්කන් දෙන එකත් එයාට ලොකු උදව්වක්. ඒකත් එක්ක මනුස්සෙක් සුයිසයිඩ් කරගන්නවා කියන එක අපිට නිකන් මේ පිස්සුවක් විහිළුවක් වුණාට ඒ කෙනාට ඒක ලයිෆ් එකේ ඩිසිෂන් එකක් ඒක. එයාට ඒ දරාගෙන ඉඳලා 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 ඉඳලානේ. බැරිම තැන තමයි එයා ඉතින් එතකොට අපි එයාට විහිළු කර කර අනේ මේ මචං උඹට පිස්සු කියනවා වෙනුවට අපිට ඒ මනුස්සයා නෑ මට මොකද්ද උනේ.